ස්වල්ප වේලාවකින් ඔබ දොම්නසට පත් වෙනවා. තව ස්වල්ප වේලාවකින් ඔබගේ ඒ දොම්නස සොම්නසකට පත් වෙන්නට යනවයි කියලා. එදා උන්වහන්සේ ඒ ශ්‍රාවකයන්ට කියද්දී උන්වහන්සේ ඔවුන්ට මතක් කරලා දෙනවා. ජේසුස් ස්වාමින් වහන්සේ පියාණන් වහන්සේ ළඟට ගිහිල්ලා උන්වහන්සේ ආත්මයන් වහන්සේව අපි අතරට එවීම තුළ ඒ මහා බලයක් අපට ලබා දීම තුළ ජේසුස් ස්වාමින් වහන්සේ ඒ සුවිශේෂකවරුන් හරහා ඒ වාර්තා කරන පිළිවෙලට කරපු හැම දෙයක්ම උන්වහන්සේගේ ශ්‍රාවකයෝ කරන්නට යනවා. උන්වහන්සේව ජීවමාන කරන්නට යනවා. දිවි මහත්මයන් වහන්සේගේ බල පරාක්‍රමය ඔවුන්ගේ ජීවිතවලින් උන් පෙන්නුම් කරන්නට යනවා. එයටද සාක්ෂි දරන්නට ස්වාමීන් වහන්සේ අපට ආරාධනය කරනවා..